po at lahat sa rin kinin na magiging YouTube channel ito po sa adarin piligandawa. Minadahan labunong tawat unusun po atak. Lokavelanda polahi boratel mila tawadurat at adumi yeti bawa vides maadivarta karnawa. ඉන්ධන සඳහා චීනයේ ඉල්ලුම අඩුවීම සහ එක්සත් ජනපදයේ පොලි අනුපාත නැවත වරක් වැඩි වෙතැයි යන අනුමානය හේතුවෙන් ලෝක වෙළඳ පොලෙහි බොරතෙල් මිල සඳහා බලපෑම් එල්ල වී ඇති බව වෙම වාර්තාවල සඳහන්. බ්‍රෙන්ට් බොරතෙල් බැරලයක මිල ඩොලර් 94.45 දක්වාත් වෙස්ට් ටෙක්සාස් ඉන්ටර්මීඩියට් බොරතෙල් බැරලයක මිල ඩොලර් 87.90 දක්වාත් අඩු වී තිබෙනවා. මේ අතර ඉන්ධන මිල සූත්‍රයට අනුව මෙරට ඉන්ධන මිල සංශෝධනය වීමට නියමිතව තිබුණේ ඊයේ දිනේ වූ නමුත් එවැනි මිල සංශෝධනයක් සිදු වුණේ නැහැ. ආවාත කංචන විජේසේකර ට්විටර් පණිවිඩයක් එකතු කරමින් ඒ බව දැනුම් දුන්නේ. මෙවැනි උණුසුම් පුවත් ලත්සන ඉන්ධන ගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon එක ක්ලික් කරන්න.